Okay, students, if it is today, we are going to study very important grammar part. අද දවසේ අපි මේ කරන්න යන grammar part එක ඇත්තටම ගොඩාක් වෙලාවට ළමයිට වැඩි අහුවෙන්නේ නැහැ. විශේෂයෙන්ම O level කරන ළමයිට එහෙම අහුවෙනවා අඩුයි. හැබැයි මතක තියාගන්න ගොඩක් වෙලාවට මේ කොටස එනවා විශේෂයෙන්ම first paper එකේ 7th question එක. එහෙම නැත්නම් second paper එකේ 15th question එක ඔයාලා දන්නවනේ paragraph එකක් නේ ලියන්න තියෙන්නේ. එහෙම කියන්නේ paragraph එකක් දිහා බලලා ඒක read කරලා ඒ අනුවනේ ඔයා උත්තර ලියන්න තියෙන්නේ. එතකොට ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා මේ 2015 වල ඉඳලා එනකොට 15 16 likewise මේ මම දැන් කතා කරන්න යන කොටස විභාගෙට ඇවිල්ලා තියෙනවා. හැබැයි අපි ළමයි 100කින් ඇහුවොත් මේකේ තේරුම මොකක්ද කියලා ඒකෙන් 90ක් විතරම දන්නේ නැහැ. ඒ වගේම තමයි ගොඩාක් අය මේක තේරුම් ගන්න තියෙනෙත් වැරදි විදියට. මම පොඩි උදාහරණයක් කියන්නම්. I had better go now කියන එක බලන්නකෝ. I had better go now. දැන් මේ සම්බන්ධයෙන් කතා කරන්නේ මේක had better කියන එක සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. එහෙනම් ඔන්න අද දවසේ අපි කතා කරනවා මේ had better කියන එක සම්බන්ධයෙන්. had better. ජනප්‍රිය ඉංග්‍රීසි දේශක මලිතේස් වැලිපිටිය මහතාගේ නවතම කෘතිය ටෙන්සස් අභියෝගයක් නොවන්නට දැන් නිකුත් වී ඇත. ඔබේ පිටපත අදම වෙන් කරවා ගන්න. පහත අංකයට ඔබේ නම සහ ලිපිනය WhatsApp කරන්න. ටෙන්සස් අභියෝගයක් නොවන්නට සේම ජීවිතය ජය ගන්නට. හරිද? හරි. එතකොට ගොඩක් වෙලාවට දැන් මගේ ක්ලාස් වලදීත් මම ළමයිගෙන් අහපුවාම එයාලා කියන දෙයක් තමයි මේ had better එක දැන් මම අහනවා what is the tense type? නිතරම මගේ ක්ලාස් වල ළමයිගෙන් මම අහනවා tense type එක මොකක්ද කියලා. එතකොට පුතා එයාලා ගොඩක් වෙලාවට කියන එකක් තමයි මේක ඇවිල්ලා past perfect කියලා. මොකද්ද කියන්නේ? past perfect tense කියලා තමයි කියන්නේ. ඒක තනි කරම වැරදි. ඒකට හේතුව තමයි මෙයාලා හිතන් ඉන්නවා had එක ආපු ගමන් ඕනම දෙයක් past perfect එකෙන් තමයි එන්නේ කියලා. නෑ. එහෙනම් ඔන්නේ වැරදි අවබෝධය මගහැර ගන්න මේ had better කියන term එක ගැන අද කියලා දෙන්නේ. ඊට පස්සේ බලන්න ඒක use කරන විදිහත් කොහොමද කියලා. ළමයි මතක තියාගන්න had better කියලා කියන්නේ වඩා හොඳයි කියන එක හැම වෙලේම. දැන් මේ I had better go now බලන්න ඒ තේරුමද? මම දැන් ගියොත් හොඳයි. වඩා හොඳයි මම දැන් ගියොත් කියන අර්ථය තියෙන්නේ. එතකොට ළමයි ගොඩක් වෙලාවට හිතන දේ තමයි මේක මම කලිනුත් කිව්වා students think this is past perfect but you have to understand about this verb type. බලන්න verb එකේ form එක මොකක්ද කියලා. මෙතන දීලා තියෙන්නේ infinitive. නැත්නම් අපි කියනවා සාමාන්‍ය basic form එකනේ දීලා තියෙන්නේ. But when it comes to past perfect tense, you know it should be in past participle. අපි දන්නවා verb එකේ තුන්වෙනි ස්වරූපෙන්නේ තියෙන්න ඕනේ. එහෙනම් මෙතන gone කියලා තියෙන්න ඕනේ. එහෙම නැහැ. එහෙනම් තේරුම් ගන්න මෙයා past perfect නෙවෙයි මෙතන දෙන්නේ simple present tense එකක් තමයි මේක. මෙයා simple present එකක්. හරිද? වර්තමාන කාලේ සාමාන්‍යයෙන් වෙන සිද්ධියක්. simple present. එහෙනම් තේරුම් ගන්න. දැන් මම කියනවා මෙහෙම. You had better sing well. මොකද්ද තේරුම? ඔයා වඩා හොඳයි මේ වෙලාව හැටියට you had better sing well. ඔයා වඩා හොඳයි හොඳට සින්දුව කියනවනම්. අන්න ඒ වගේ අර්ථයක් තියෙන්නේ. මම කියනවා මෙහෙම. You had better find a job. මොකක්ද ඒකේ තේරුම? ඒකෙන් කියනවා ඔයා වඩා හොඳයි මේ වෙලාවේ ජොබ් එකක් හොයා ගන්න ඕන. ඔන්න බලන්න. ඊට පස්සේ අපි තව එකක් ගමු මෙහෙම එකක්. ඇය කියන එකෙන් ගමු. She had better leave the room. ඇය වඩා හොඳයි කාමරේ ඇරලා යනවා. ඒ කියන්නේ කාමරෙන් එළියට යනවා නම් වඩා හොඳයි කියන අර්ථය. බලන්න she had better leave. මෙතන leaves කියලා එන්නේ එහෙම නැහැ. ඒක මතක තියාගන්න. ඇයි ඒ? කට්ටි හිතන්න පුළුවන් simple present tense එක verb එක එන්නේ s එකක් එනවා කියලා මෙතන had better එකත් එක්ක යෙදෙන නිසා අපි s එකක් සඳහන් කරන්නේ නැහැ. එහෙනම් ඔයාලට තේරුණානේ had better කියලා කියන්නේ වඩා හොඳයි කියන එක. එතකොට මෙයාගේ නෙගටිව් එකක් තියෙනවා. ඒ කියන්නේ නැතාර්ථය ලියන්න එපා. නැතාර්ථය. එතකොට නැතාර්ථය ලියනකොට ගොඩාක් අය හිතන දේ තමයි හරි ලේසියිනේ. මේ had එක තියෙනවනේ. had එකට තමයි not එක එන්නේ කියලා. එයාලා මොකද කරන්නේ? had not කියලා මෙතෙන්ට දානවා. had not කියලා මෙතෙන්ට දානවා. හරිද? හැබැයි මතක තියාගන්න මේක වැරදි.
කවුරු හරි කෙනෙක් ඔන්න බලන්න මම කියනවා මෙහෙම දෙයක්. ලංකාව highlight කරන එක වඩා හොඳ නෑ වගේ අර්ථයක් ගන්න වෙනවා කියන්නකෝ. එතකොට had better කියන එකේ නැත අර්ථය එන්නේ. එතකොට කට්ටිය ලියනවා මෙහෙම. She hadn't better කියලා. බලන්න මෙයා තන්නි කරම වැරදි. තේරුණාද? මෙයා සම්පූර්ණයෙන් වැරදි. මේක වලට වැඩි අහුවෙලා නැහැ මම දන්නව අනිවාර්යෙන් ඒක. එහෙනම් පුතා මතක තියාගන්න had better කියන එක නැතාර්ථ ලියනකොට හැම වෙලෙම ඉන්නේ had better not කියලා තමයි එන්නේ. හරිද? එහෙනම් මම කිව්වේ මොකද්ද? ඔයා වඩා හොඳ නැහැ ලංකාව highlight කරන එක. කොහොමද කියන්නේ? You had better not highlight Sri Lanka. බලන්න had better not කියලා තමයි එන්නේ නැත අර්ථය කියනකොට. තේරුණාද? එහෙනම් ඒ අදහස හොඳට ඔලුවට ගන්න. හොඳට බලන්න මම කියනවට අර මම කිව්වාගේ 15th question and 7th question බලන්න නිතරම මේ had better කියන කෙනවා. එහෙනම් හොඳයි. ඔබ මෙවර O-level ලියන ශිෂ්‍යයෙක්ද? එහෙම නැත්නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න උවමනාව තිබුණා ඒකට වෙලාවක් නැතුව ඉන්න වැඩිහිටියෙක්. පාසල් ශිෂ්‍යයෝ, වැඩිහිටියෝ, වෘත්තිකයෝ මේ සියලු දෙනාටම ගැලපෙන හොඳම ඉංග්‍රීසි ගුරුවරයා තමයි Mr. English mobile app. අදම Play Store එකෙන් download කරගන්න. Mr. English, it's amazing.